කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද මම කියන්නේ ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් මට මෙසේජ් කරලා අහනවා පිග්මන්ටේෂන් ගැන අහද්දී මෙන්න මේ නහය උඩ තියෙන හොරිසොන්ටල් ලයින් එක නැත්නම් හරහට එන ලයින් එකේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක කොහොමද හොඳ කරගන්නේ? කොහොමද ඒක ඇති වෙලා තියෙන්නේ? වගේ ගොඩාක් ප්‍රශ්න ඔයගොල්ලෝ මගෙන් අහනවා. ඉතින් මම පිග්මන්ටේෂන් වීඩියෝ එක කරද්දිත් මම ඔයගොල්ලන්ට කිව්වා මේ ගැන මම විශේෂ වීඩියෝ එකක් කරන්නම් කියලා. ඉතින් ඒ හින්දාම හිතුවා අද මේ වීඩියෝ එක කරන්න ඕනේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ තියෙන විස්තර කියලා. ඉතින් ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා නහයේ ටිකක් මෙන්න මේ මැද හරියේ වගේ හරහට ලයින් එකක් එන එක. සමහර අයට ඒක රින්කල් එකක් වගේ තියෙන්න පුළුවන්. සමහර අයට ඒක නිකන් ඩෙඩ් ස්කින් බිල්ඩ් අප් එකක් වගේ තියෙන්න පුළුවන්. සමහර අයට ඒක ටිකක් අඳුරු පැහැවෙලා පිග්මන්ටඩ් විදිහට තියෙන්නත් පුළුවන්. ඉතින් මේ කොහොම වුණත් අපි මේක හඳුන්වන්නේ horizontal hyperpigmentation noseline එකක් කියලාත් කියනවා. නැත්නම් අපි allergic salute කියලාත් කියනවා මේකට. ඉතින් සාමාන්‍යයෙන් මේදී ඇති වෙන්නේ නම් නහයේ ඇතුලේ තියෙන කාර්ටිලේජ් එක ඩැමේජ් එකක් වුණාම සහ අපේ මතු පිට කාර්ටිලේජ් එක ඩැමේජ් වීම නිසා මතු පිට තියෙන හමේ ස්තරය ඩැමේජ් වීමෙන් තමයි අපේ මතු පිටට නහයේ පේන්න ගන්නේ මෙන්න මෙන්න හරහට ඉරක් වගේ. ඉතින් මේක ඇති වෙන්නේ කොහොමද? ඒ ඊළඟ ප්‍රශ්නේ. ඉතින් ගොඩක් දෙනෙක්ට මේක ඇති වෙන්න පුළුවන් ඇක්සිඩන්ට් එකක් කලින් වෙලා තියෙනවා නම් නහය ආශ්‍රිතව. ඉතින් ඒ වෙලාවටත් කාර්ටිලේජ් එක ඩැමේජ් වෙන්න පුළුවන්. මේට අමතරව ගොඩක් දෙනෙක්ට පරම්පරාවෙනුත් මේ දේ ඇතිවීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ උප්පත්තියෙන්ම මේ කාර්ටිලේජ් එක ඩැමේජ් වීමක් සිද්ධ වෙලා අන්න එතකොට මේ ලයින් එක දිගටම තියෙන්නත් පුළුවන්. හැබැයි සමහර අය ඉන්නවා ගොඩක් පීනස් රෝගීන් ඉන්නවා නම් නැත්නම් බෙහෙත් වලට ඇලර්ජික් එකක් වෙලා තියෙනවා නම් එහෙම වෙලාවල් වලදී ටිකක් දවසක් එක දිගට නහය පොඩ්ඩක් අපි මෙහෙම උඩට තල්ලු කරන්නේ. අර නහය අපි හෙම්බිරිස්සාව හැදුනම නහය මෙහෙම කරනකොට වගේ එහෙම ටික කාලයක් එක දිගට කරගෙන යනකොට කාර්ටිලේජ් එක සොෆ්ට් නම් ගොඩක් වෙලාවට ඒ ඩැමේජ් එක වෙන්න පුළුවන්. සමහර අය ඉන්නවා පුරුද්දකට වගේ මේ දේ නහය නිතර මෙහෙම උඩට කරන එකෙන් කාර්ටිලේජ් එක ඩැමේජ් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙවැනි හේතුන් රාශියක් හින්දා මෙන්න මේ නහය හරහට ඇති වෙන ඉර ඇතිවීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ සඳහා අපි ගන්න පුළුවන් ප්‍රතිකාර මොනවද කියලා බලන්න එපා. ගොඩක් වෙලාවල් වලට ක්ලිනිකල් පැත්තට අපි යනවා නම් ගොඩක් කට්ටියට තියෙන ඔප්ෂන් එකක් තියෙන්නේ ලේසර් ට්‍රීට්මන්ට් එකක් හෝ ඇසිඩ් පීල් එකක් කිරීම පමණයි. ඒකත් ඇවිල්ලා හයිපර් පිග්මන්ටඩ් විදිහට එක තියෙනවා නම් තමයි මේ ක්‍රම දෙක භාවිතා කරලා ඔයගොල්ලෝගේ හැමේ නැවතත් යථා තත්ත්වයට පත් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් hyperpigmented area එකක් නම් කලින් කිව්වා වගේ අර ඇසිඩ් පීල් එකක් හෝ ලේසර් ට්‍රීට්මන්ට් එකක් කරගන්න ඕගොල්ලෝ අනිවාර්යෙන් යන්න ඕනේ beauty skin clinic එකකට. ඒක සාමාන්‍යයෙන් සැලොන් වලින් කරන්නේ නැහැ. අනිවාර්යෙන් ડોක්ටර් කෙනෙක් ලව්ව තමයි ඒ දේ කරගත්ත යුත්තේ. මොකද ඇසිඩ් පීල් එකක් නැත්නම් ලේසර් ට්‍රීට්මන්ට් එකක් කියන්නේ චුට්ටක් ක්ලිනිකල් පැත්තෙන් තියෙන දෙයක් හින්දා. ඉතින් මේට අමතරව අපි දැන් ගෙදරදිම කරගන්න පුළුවන් දේවල් මොනවාද කියලාත් මම හැමදාම කියලා දෙනවානේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් දැන් මේක ඩෙඩ් ස්කින් බිල්ඩ් අප් එකක් බාට පත් වෙලා තියෙන කෙනෙක් නම් ඩේලි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න පුළුවන් මුළු මූණටම. හැබැයි විශේෂයෙන්ම ඒ හරියේ ටිකක් වැඩිපුර ස්ක්‍රබ් කිරීමෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ඩෙඩ් ස්කින් බිල්ඩ් අප් එක අයින් කරගන්න. මීට අමතරව හයිපර් පිග්මන්ටේෂන් එකක් ඇවිල්ලා තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ කලින් අර අර්ථාපල් ජූස් වලින් කොහොමද ෆේස් මාස්ක් හදන්නේ කියන වීඩියෝ එක බැලුවා නම් මම එතනදිත් කියනවා පිග්මන්ටේෂන් සඳහා මේ අර්ථාපල් ජූස් කොටන් බඩ් එකකට අරන් ආලේප කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඒ වගේම මෙන්න මේ ඉර මතත් ඔයගොල්ලන්ට පුළුවන් අර්ථාපල් යුෂ අරගෙන කොටන් බඩ් එක පොඟවලා අදාළ පිග්මන්ටඩ් ඒරියා එකේ දවස ගානකින් ඔයගොල්ලන්ට පුළුවන් මේ පිග්මන්ටේෂන් එක ඉවත් කරගන්න. ඉතින් පළවෙනි පියවර විදිහට තියෙන එක්ස්ෆෝලියේට් කළ මැරුණු සම ඉවත් කරගන්න. දෙවැනියට තමයි මේ හැම ට්‍රීට්මන්ට් එකක්ම ඔයගොල්ලෝ කළ යුතු වන්නේ. දෙවැනියට ඔයගොල්ලන්ට පුළුවන් පළවෙනියට අර්ථාපල් යුෂ පාවිච්චි කරන්නකෝ. දෙවැනියට ඔයගොල්ලන්ට පුළුවන් මේ සඳහා විටමින්
E capsule එකක තියෙන vitamin E oil එක ගන්න. ඉතින් vitamin E capsule එකක්ම ගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය vitamin E බිඳුවක් අරගෙන තෙල් බිඳුවක් අරගෙන හැමදාම දවස ගානේ මේක මසාජ් කරන එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේ හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වයෙන් බැහැර වෙන්න. මොකද විටමින් E අපිට උදව් වෙනවා කොලජන් ප්‍රොඩක්ෂන් එකට. ස්කින් එකේ ඩැමේජ් එක අපිට කාලයක් යනකොට හදා ගැනීමේ හැකියාව තියෙනවා විටමින් E ඔයිල් එක ඇප්ලයි කරලා බිඳුවක් වගේ ඔයිල් එකක් ඇප්ලයි කරලා හොඳට ඒ ඒරියා එක මසාජ් කිරීමෙන්. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් කොත්තමල්ලි කුඩු සහ යෝගට් කියන දෙක පොඩක් මිශ්‍ර කරලා එකට එක මිශ්‍ර කරලා ඒ ඒරියා එකේ ගන්නත් පුළුවන්. ඉතින් බොහොම පොඩි ඒරියා එකක් තියෙන හින්දා බොහොම සුළු ප්‍රමාණයක් තමයි ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න වෙන්නේ. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මම පිග්මන්ටේෂන් වීඩියෝ එකේදී කිව්වා වගේ ඒ සඳහා පිග්මන්ටේෂන් ක්‍රීම්ස් පවා මේ සඳහා පාවිච්චි කරන්න. විශේෂයෙන්ම වියානකේ ස්පොට්ලයිට් ක්‍රීම් එක පුළුවන්. ගෝල්ඩන් ටච් එකේ පිග්මන්ටේෂන් ක්‍රීම් එක පුළුවන් පාවිච්චි කරන්න. ඇරෝමා මැජික් එකේ පිග්මන්ටේෂන් ක්‍රීම් එක හරි මාස්ක් එක හරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පිග්මන්ටේෂන් වීඩියෝ ගිහිල්ලා බැලුවොත් ඒකේ තියෙන ඕනම නිෂ්පාදනයක් මේ සඳහාත් ඔයගොල්ලන්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා හිතන ඔයගොල්ලන්ටත් මේ ප්‍රශ්න තියෙනවා නම් මගේ උපදෙස නම් ගෙදරදී ට්‍රීට්මන්ට් කරන්න පොඩි පැච් එකක් නම් තියෙන. හැබැයි ටිකක් ලොකුවට මේ පැච් එක කාලාන්තරයක් තිස්සේ තියෙනවා නම් හොඳම දේ ඔයගොල්ලෝ වෛද්‍යවරයෙක් හම්බෙන්න යන එක. මොකද කාට්ලේජ් එක ඩැමේජ් වීමකින් මේ දේ සිද්ධ වෙන නිසා අපි ගෙදරදී කොච්චර ට්‍රීට්මන්ට් කරත් සමහර වෙලාවල් තියෙනවා ටිකක් දරුණුවට මේ දේ තියෙනවා නම් ඩොක්ටර් කෙනෙක්ගේ උපදෙස් පිළිපදින එක තමයි වඩාත් සුදුසු වන්නේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඉතින් අමතක කරන්න එපා subscribe කරන්න, මගේ channel එකේත් එකම like කරන්න, මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.